身正气。 මෙතෙක් ගෝලීය සිනමා ඉතිහාසයේ වැඩිම ආදායම් ලැබූ සජීවීකරණ චිත්‍රපටය බවට පත්වීමට චීනයේ නේෂා 2 සමත් වී තිබෙනවා. ඒ ඩිස්නි සමාගමේ ඉන්සයිඩ් අවුට් චිත්‍රපටයද අභිබවා යමින්. පෙබරවාරි 18 වෙනිදා සවස වන විට පූර්ව අලෙවියද ඇතුළුව එම චිත්‍රපටයේ ආදායම යුවාන් බිලියන 12.3ක් ඉක්මවා ගියා. නර්ජා 2 මේ ජයග්‍රහණය ලැබුවේ එය තිරගත වී දින 20ක් ඇතුළත වීම විශේෂත්වයක්. ඊට අමතරව ගෝලීය බොක්ස් ඔෆිස් වාර්තා අතර ඉහළම දස දෙනා අතරට එක්වීමටද නේෂා 2 පසුගියදා සමත් වුණා. 你愿与老夫一同出征封国？。